ICT කුප්පිය YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට ඔන්න අදත් මම අලුත්ම ටියුටෝරියල් එකක් අරගෙන ආවා. ඔයාලා අපේ වීඩියෝ බලන්න කැමති නම් ICT කුප්පිය YouTube channel එක subscribe කරන්න. අමතක නොකර notification all button එක click කරන්න. ඒ වගේම මේ ගැන නොදන්න ඔයාලගේ යාළුවන්ටත් දැනගැනීමට මේ වීඩියෝ එක ෂෙයා කරන්න. කලින් වීඩියෝ එකේදී CSS මාර්ජින් ගැන මම ඔයාලට කියලා දුන්නා. ඉතින් අද මම CSS Box Model පිළිබඳව තමයි ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි යමු පාඩමට. වෙබ් පේජ් එකක් ගත්තහම වෙබ් පේජ් එකේ ඊට අදාළ එලිමන්ට් බොක්ස් එකක හැඩයක් ගන්නවා. මේ බොක්ස් මොඩල් ගත්තහම ඒ කොටසට අයත් වෙනවා අදාළ එලිමන්ට් එකේ කන්ටෙන්ට් එක. ඒ වගේම ඒ වටේට තියෙනවා පැඩින් එක. ඊළඟට තියෙනවා බෝඩර් එක. අවසානයේ තියෙනවා මාර්ජින් එක. ඔයාලා වෙබ් පේජ් එකට ඇඩ් කරන ඉමේජ්, පැරග්‍රාෆ්, හෙඩ් ටැග්, බොඩි ටැග් වලට අදාළ විස්තර සියල්ලම මේ කන්ටෙන්ට් එකට තමයි අයත් වෙන්නේ. පැඩින්, බෝඩර්, මාර්ජින් ගැන අපි කලින් වීඩියෝ වලදී කතා කළා. ඒ නිසා මම මේ කොටස් ගැන දැන් විස්තර කරන්නේ නැහැ. ඔයාලට පුළුවන් කලින් වීඩියෝ බලලා මේ ගැන පැහැදිලි අවබෝධයක් ලබා ගන්න. CSS Box Model කියන්නේ මොකක්ද කියලා ඔයාලට පැහැදිලිව අවබෝධ වෙයි මේ ප්‍රැක්ටිකල් එකෙන්. මම මේ විදිහට CSS කියලා ෆෝල්ඩර් එකක් හදාගෙන CSS basic structure එක හදාගෙන Box Model කියලා සේව් කරලා තියෙනවා. වෙබ් බ්‍රවුසර් එකෙන් ඕපන් කළාම මේ විදිහට තමයි ඩිස්ප්ලේ වෙන්නේ. මම දැන් මේ ටැග් වලට ඊට අදාළ වැලියු පාස් කරනවා. background color කියන property එකට light gray color එක width එක විදිහට පික්සල් 300ක් ඒ වගේම බෝඩර් එක පික්සල් 15ක් ඒ වගේම බෝඩර් කලර් එක solid green කලර් එක padding එක පික්සල් 50ක් ඒ වගේම මාර්ජින් එකේ සයිස් එක පික්සල් 20. ඊට පස්සේ හෙඩ් එක විදිහට CSS Box Model කියලා ටයිප් කරනවා. පැරග්‍රාෆ් එකක් මේ විදිහට ටයිප් කරනවා.
බලන්න මොකද වෙලා තියෙන්නේ. මම මේ විදිහට head එක විදිහට CSS Box Model කියලා ටයිප් කරලා paragraph එකක් මේ විදිහට ටයිප් කරලා div tag එකට අදාළව මට input කරන්න ඕන details මේ විදිහට ටයිප් කරලා තියෙනවා. save කරලා මම ඉන්පුට් කරපු තොරතුරු වලට අදාළව අවුට්පුට් එක මේ විදිහට තමයි ඩිස්ප්ලේ වෙන්නේ. ඔයාලට පැහැදිලිව පේනවා ඇති මම ඇඩ් කරපු පැන්ඩින් බෝඩර් මාර්ජින් වලට බෑග්ග්‍රවුන්ඩ් කලර් එකත් එකතු වෙලා අදාළ කන්ටෙන්ට් එක ඩිස්ප්ලේ වෙනවා. මේ කොටස බොක්ස් එකක හැඩය තමයි ගන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් CSS Box Model පිළිබඳව තමයි මම ඔයාලට කියලා දුන්නේ. මම හිතනවා අද පාඩම ඔයාලට හොඳින් පැහැදිලි වෙන්න ඇති කියලා. එහෙනම් අදට ගෙනියන්න ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න. හැමෝටම සුබ දවසක්.